In a busy school, every second counts. ශ්‍රී ලංකාවේ ප්‍රථම වතාවට ස්මාර්ට් පාසල් සඳහා ස්මාර්ට් බෙල්. මෙමගින් පාසලේ කාර්යක්ෂමතාවය කාල ශ්‍රමය හා මිනිස් ශ්‍රමය අවම වේ. මෙය ගිනි සහ විදුලි ආරක්ෂාකාරී වේ. මෙම සීනුව විදුලිය නොමැති අවස්ථාවක වුවද කිසි බාධාවකින් තොරව මෙය ක්‍රියා කරයි. මෙය භාවිතා කිරීම සඳහා පරිගණකයක් අවශ්‍ය නොවේ. මෙය ස්වයංක්‍රීයව ඇම්ප්ලිෆයරයට යන විදුලිය පාලනය කරන නිසා මෙය සුපිරි ශක්තිය පිරිමසන යන්ත්‍රයක්ද වේ. එසේම විදුලිය අධික ලෙස පිරිමසයි. ඇම්ප්ලිෆයර් සීනුව නාද වන විට පමණක් ක්‍රියා කරන නිසා ශීඝ්‍රයෙන් අක්‍රිය වීමෙන් ආරක්ෂා කරගත හැක. Our system pays for itself. By cutting power to the amplifier when it's not needed, you eliminate wasted electricity and protect your hardware from constant idle heat. මෙමගින් ඔබ සිටින ස්ථානයේ සිටම ස්මාර්ට් බෙල් ක්‍රියා කරවිය හැකිය. මෙම රිමෝට් කන්ට්‍රෝලර් මගින් ප්‍රවෘත්තීන්, හදිසි අනතුරු සංඥා, ගුරු රැස්වීම්, නිවේදන, ව්‍යායාම් සඳහා වන සංගීත ආදියද ක්‍රියා කරවිය හැකිය. මෙය සම්පූර්ණයෙන් විශ්වාසනීය ක්‍රමයකි. මෙහි පහසුවෙන් වේලාව ඇතුල් කරගත හැකිය. Customizable schedules, automated voice announcements, and zero-touch operation. It's set and එසේම forget. පහසුවෙන් ජංගම දුරකථනය හරහා වුවද ක්‍රියා කරවිය හැකිය. සෑම පාසලකටම අවශ්‍ය මහා පිරිත්, පන්සිල්, ගාථා, භාවනා සඳහා වන සංගීත, දිනකට වරක් ළමා ගීත වැනි දේ ක්‍රියා කරවිය හැකිය. මෙමගින් අවශ්‍ය පරිදි විවිධ වූ කාලසටහන් වෙනස් කර සකසාගත හැක. එසේම මේ සඳහා වසර 2ක සම්පූර්ණ වගකීමක් ඇත. එසේම මේ වසර 10කට වඩා භාවිතා කළ හැක. එයට හේතුව මෙහි කිසි අමතර කොටස්වල හානියක් සිදු නොවීමයි. ස්මාර්ට් බෙල් මගින් ශබ්දය ස්වයංක්‍රීයව පාලනය කරවන නිසා වටිනා ඇමතුම් පද්ධතිය ආරක්ෂා කරගත හැකි වේ. On-time smart bell system, fully automated to voice announcements. සතුටු සිතින් අරඹමු අපි දවසේ පළමු කාල ඡේදය.